ෆුට්බෝල් වලදී කිකින්, පාසින්, ස්ට්‍රයිකින් කියන ෆුට්වර්ක්ස් වලට හොඳ බූට් එකක් කියන එක මාරම ඉම්පෝටන්ට්. ඉතින් හොඳ බූට් එකක් තෝරගද්දී ප්ලේයර්ගේ ප්‍රොපර් ෆිට් එක ගැන කන්සිඩර් කරනවා වගේම බූට් එකේ වේට් එකත් ප්ලේයර්ට කොච්චර කම්ෆර්ටබල්ද කියන එක ගැනත් මාර විදිහට හිතන්න ඕනේ. බූට් එක ගොඩක් ලූස් නම් එහෙමත් නැත්නම් ගොඩක් ටයිට් නම් ග්‍රවුන්ඩ් එකේදී අපිට පර්ෆෝම් කරන්න තියෙන ටයිම් එක ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම තියෙන හොඳ පෙයා එකක් තමයි Adidas F15 අලුත්ම බූට් එක. මේකේ තියෙන ඕපන් ලේසින් සිස්ටම් එකෙන් මට ග්‍රවුන්ඩ් එකේදී ඕනම වෙලාවක මගේ බූට් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේක ඉස්සරහා තියෙන ෆයිබර් ස්කින් ටෙක්නොලොජි එකෙන් බෝල් ග්‍රිපින් මාරම ලේසි කරලා තියෙනවා වගේම මේකෙන් දෙන ට්‍රැක්ෂන් එකෙන් බෝල් කන්ට්‍රෝලින් මාරම ලේසි වෙනවා. ඒ වගේම තමයි මේ බූට් එක ප්ලේයර්ගේ සේෆ්ටි එක ගැන මාරම විදිහට හිතලා තියෙනවා. මේකේ බැක් එකේ තියෙන උස ඩිසයින් එකත් එක්ස්ට්‍රා පැඩිමුත් නිසා බ්ලිස්ටර්ස් ඇන්කල් ඉන්ජරිස් ගොඩක් අඩු වෙනවා. ඒ වගේම තමයි බූට් එක ඉස්සරහා තියෙන හාඩන් පාර්ට් එකෙන් ටෝස් වල සේෆ්ටි එක වගේම ස්ට්‍රයිකින් වලදීත් අපිට ගොඩක් ලේසි වෙනවා. ඉතින් මේ ටෙක්නිකල් ඩීටේල්ස් ඔක්කොම මතක තියාගෙන ඔයාලත් චම්පා ස්ටෝර්ස් එකට ඇවිල්ලා ඔයාලට කැමති බූට් එක try out කරලා පර්චේස් කරන්න.